PyCharm software එක භාවිතා කරනට කලින් එය නිවැරදිව configure කර ගැනීම ඉතාමත්ම වැදගත්. අපි මුලින්ම PyCharm software එක open කරගනිමු. මම මෙහිදී desktop එකේ තිබෙන shortcut icon එක මත double click කරලා මම මේ ආකාරයට විවෘත කරගන්නවා. මෙහිදී අපි select කරනවා do not import settings. okay. මෙහිදී අපිට පේනවා ඇති මුලින්ම අපිට තෝරා ගන්නට පුළුවන් අපිට අවශ්‍ය කරන theme එක. text edit එකක් වගේම ID එකක් තුලත් අපිට themes භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපගේ අවශ්‍යතාවය පරිදි අපිට සුදුසුයි කියලා හිතන theme එකක් මෙහිදී යොදා ගන්නට පුළුවන්. PyCharm සඳහා themes දෙකක් තියෙනවා. මේ අතරම මේ JetBrains softwares වල පොදුවේ හමු වෙන themes එකක් තමයි IntelliJ කියන මෙන්න මේ theme එක. මේ අතරම light colors සහිත theme එකක්. ඒ වගේම dark colors සහිත මෙන්න මේ වගේ Dakula කියන theme එක තිබෙනවා. ඉතින් මම මෙහිදී තෝරගන්න dark theme එක වඩාත් සුදුසුයි කියලා හිතනවා මට. මේ ආකාරයට ඉන්පසුව next button එක මත click කරනවා. මෙහිදී අපිට පුළුවන් PyCharm software එකට plugins install කරගන්නට. මෙහිදී වැදගත් වෙයි කියලා තියෙන හිතන plugin එකක් තමයි මෙන්න මේ markdown කියන plugin එක. මම මේ install කරගන්න. මේ පමණක් නෙවෙයි විශාල ප්‍රමාණයක් plugins තිබෙනවා. මම පසුව කියලා දෙන්නම් කොහොමද plugins PyCharm software එක තුළට install කරගන්නේ කියලා. මම මෙහිදී මේ markdown කියන language support plugin එක install කරගන්නවා. ඉන්පසු ඔබට පුළුවන් මේ බටන් එක මත ක්ලික් කරන්න. ඔබට පේන ඇති අපි plugin එක install කරගත්තා. start using PyCharm. PyCharm software එක විවෘත වෙද්දී ඔබට මෙන්න මේ වගේ window එකක් ලැබෙන්නේ. මේදී අපිට තෝරා ගන්නට පුළුවන් අපිට මොකක්ද කරන්නට ඕනේ කියලා. අපිට පුළුවන් අලුතින් Python project එකක් create කරන්නට. එහෙම නැත්නම් අපි දැනට create කරලා තියෙන Python project එකක් විවෘත කර ගන්නට පුළුවන්. අපිට අවශ්‍ය වෙන්නේ මුලින්ම configure කරගන්නට. එහිදී අපිට පේන ඇති පහළ තිබෙනවා configure කියලා link එකක්. මම මේ බටන් එක මත click කරනවා. මෙහිදී මම තෝරගන්නවා settings. අපිට පේන ඇති මේ ආකාරයට අපිට window එකක් ලැබෙනවා. මම මුලින්ම මෙහි editor එකේ settings කීපයක් වෙනස් කරගන්න. අපිට පේන ඇති අපිට අවශ්‍ය නම් theme එක වෙනස් කරන්නට පුළුවන් මෙහිදී වෙනත් theme එකකට. මම මෙහිදී select කරනවා editor කියන මෙන්න මේ option එක. එහි අපිට පේන ඇති font කියලා තිබෙනවා. ඒ වගේම general option එක තියෙනවා. මම මුලින්ම යනවා general option එකට. general option එකේ අපිට පේන ඇති editor එක ක්‍රියා කරන ආකාරය අපිට සුළු වශයෙන් වෙනස් කිරීම කරන්නට පුළුවන්. මට අවශ්‍ය වෙන්නේ අතර මෙහි font එක වෙනස් කරන්නට. මම select කරනවා font කියන option එක. දැන් අපිට පේනවා ඇති mono space කියන font එක තමයි select වෙලා තිබෙන්නේ. මම මේ වෙනස් කරනවා consolas කියන font එකට. ඉන්පසු මම font size එක වැඩි කරනවා තරමක් විශාල කරගන්නට 18කට. අපිට අවශ්‍ය නම් line space එකත් වැඩි කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මෙහි line space එක එකක් කියලා තියෙනවා. මට අවශ්‍ය නම් දෙකක් කරන්න පුළුවන්. අපිට පේන ඇති lines අතර පරිතරය වැඩි වෙනවා. ඒ විට වඩා පැහැදිලි අපි ලියන code එක. මම මේ 1.5 කරන්න මේ ආකාරයෙන් අපිට පේන ඇති lines අතර පරිතරය මම තරමක් වැඩි කරා. ඉන්පසු මට පුළුවන් apply button එක මත click කරන්න. ඊළඟට අපි ඊටාම් වැදගත් දෙයක් තමයි නිවැරදිව Python interpreter එක select කර ගැනීම. මේ සඳහා මම යනවා settings වල මෙන්න මෙහි තිබෙනවා project interpreter කියලා. මම මේ select කරනවා. මේන් මට තෝරා ගන්නට පුළුවන් PyCharm software එක සඳහා අපි භාවිතා කරන්නේ කුමන Python interpreter එකක්ද කියලා. දැන් මෙහි අපිට පේනවා ඇති project interpreter කියලා තිබෙනවා. දැනට අපි project interpreters කිසිවක් select කරලා නැහැ. ඒ නිසා අපි මෙන්න මේ button එක මත click කරලා select කරනවා add local. මේක අපිට පේනවා ඇති මම add local select කරාට පස්සේ අපිට අවශ්‍ය නම් පුළුවන් virtual environments create කරන්න. මට මෙහිදී virtual environments create කිරීම තරම් අවශ්‍ය වන්නේ නැහැ. ඒ නිසා මම select කරනවා system interpreter කියන මෙන්න මෙය. දැන් අපිට පේනවා ඇති system එකේ Python install වෙලා තියෙන්නේ මොන ස්ථානයේද කියලා පෙන්වන්න කරනවා. මම මේ okay කරනවා. අපිට පේනවා ඇති මේ ආකාරයට PyCharm සඳහා අපි install කරගලා තිබෙන Python interpreter එක select කරගත්තා. දැන් මම මේ apply කරලා okay කරගන්න. දැන් අපිට පුළුවන් PyCharm software එක open කරගෙන අලුතින් Python projects නිර්මාණය කරගන්න. ඉතින් අපි ඊළඟ පාඩමේදී බලමු මොන ආකාරයෙන්ද PyCharm software එක භාවිත කරන්න කියලා.